ඔබ දන්නවද මේ මනුස්ස ලෝකේ මිනිස්සු අතරින් වැඩිපුරම ලස්සනම ඇඳුම් තිබ්බ රජ්ජුරුවෝ තමයි. ඒ වගේ රජ කෙනෙක් ආයේ මහා භද්‍ර කල්පේම පහළ වෙන්නේ නන්දි රාජ කියලා. ඒ නන්දි රාජ කියන රජ්ජුරුවන්ට මහ පොළොව දෙබෑ වෙලා වස්ත්‍ර තියෙන නිධානයක් පහළ වුණා. ඒක අඩු වෙන්නේ නෑ කවදාවත්. එතුමාට ඒක පහළ වුණේ කලින් පසේ බුදුරජාණන් වහන්සේ නමක් වස් වසලා අවසානයේ වස් ඉවර වෙලා චාරිකාවේ වඩින්න ලැහැත්ති වෙලා සිවුර මහන්න රෙදි කෑල්ල එකතු කරලා සිවුර මහන්නට එක කෑල්ලක් මදි. එක තරුණෙක් තමන්ගේ කරේ තිබ්බ උතුරු සළුව අරන් ස්වාමීනි ඔය ඉතුරු කෑල්ල මේකෙන් මහ ගන්න කියලා රෙදි කෑල්ල දුන්නා. ඒ පින්බලයට එතුමා රාජ සම්පත්තිය ලැබලා මේ ලෝකෙම වස්ත්‍ර වලින් අධිකම රජ්ජුරු බවට පත් වුණා. නන්දි රාජ. ඒ නන්දි රාජ තමයි ගෞතම බුද්ධ ශාසනයේ පිප්පලි කුමාරයා වෙලා ඉපදුනේ. කවුද පිප්පලි කුමාරයා කියලා කියන්නේ? මහා කස්සප මහරහතන් වහන්සේ. මහා කස්සප මහරහතන් වහන්සේ අපගේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ සුගත් මහා චීවර ධාතුව පෙරෙව්වා. ලෞකික වශයෙන් රජවරු අතර වැඩිම වස්ත්‍ර ඇති කෙනා බවට පත් වුණා. මේ මුළු බුද්ධ ශාසනයම බුදුරජාණන් වහන්සේගේ සිවුර පොරවපු කෙනා බවට පත් වුණා. ඉතින් අපේ මේ මහා කස්සප මහරහතන් වහන්සේ සිවුරට වැඳලා තමයි භාවනාවට ඉඳගන්නේ. භාවනාවෙන් නැගිටින්නේ චීවර ධාතුවට වන්දනා කරලා. පිණ්ඩපාත යන්නේ චීවර ධාතුවට වන්දනා කරලා උරහිසේ පොරවගෙන. කුටියට වැඩලා ආයේ චීවරේ වැලේ තැන්පත් කරලා වන්දනා කරලා අසුන් ගන්න. දවසක් ඒ රජගහ නුවර හිටපු බමුණු පිරිසක් මේ මහා කස්සප මහ රහතන් වහන්සේ බැහැ දකින්න ගියා. මහා කස්සප මහ රහතන් වහන්සේ ඒ පිරිසට සතුටින් කතා කළා. මහා කස්සප මහ රහතන් වහන්සේ මහා තෙදවත් රූපයෙන් පවා මහා තේජස්වී, අනිත් එක මහා බ්‍රාහ්මණ පවුලක උත්තමයෙක්. ඉතින් අර බමුණු තවත් අර බමුණන්ගේ ඉතින් එක එක අදහස් ඒවටත් එක පැහැදුණා. ඉතින් කුටියට එන්න කියලා කතා කළා. අර බමුණු අතරින් ගිය එක බමුණෙක් කුටියට ගියේ නෑ. එයාට කුටියට ගියොත් එයන් අපහසුවක් තියෙනවා. මොකද්ද අපහසුව? එයා නිතර ඉන්නේ විට කකා. කුටිය ඇතුළට ගියේ නෑ. ඇයි ඒ? ඇයි ඒ? කෙල ගහන්න දැනක් නැති නිසා. දැන් ගොඩක් විටට ඇබ්බැහි වෙච්ච කෙනෙක් හිටියොත් එයා මේ ශාලාවේ ඇතුළට බණ අහන්න එයිද? ඇයි ඒ? කෙල ගහන්න බැරි නිසා. පිටිපස්සේ ඉඳ ගන්න ඒත් අයිනක කෙල ගහන්න ඕන නිසා. ඒ වගේ කෙනෙක් බස් එක ගියොත් කොයි හරියද යන්නේ? අයිනේ. ඇයි වටපිට බලන්නද? නෑ. කෙල ගහන්න. එතකොට අරයා කෙල ගහන්න ඕන නිසා ගියේ නෑ. මහා කස්සප මහ රහතන් වහන්සේ ගොඩ වෙලාවක් අර බ්‍රාහ්මණයොත් එක්ක දහම් සාකච්ඡාවේ යෙදුණා. එක වචනයක් ඇහුන්නේ අර එළියේ හිටපු එක්කෙනාට. ඊට පස්සේ අර ඇතුළට ගිය බමුණු නෙවෙයි එළියට ආවේ. මහා උජාරුවට ඇතුළට ගිය බමුණු නැවි නැවි වැඳ වැඳ කුටියට පිටු පාන්නවත් නැතුව තමයි එළියට ආවේ. එහෙනම් අපිට තේරෙනවා මේ බමුණෝ ඒ දහම් සාකච්ඡාවෙන් යම් විශේෂ දෙයක් ලැබුවා. අනේ අර විට කාපු කෙනා ගිය විදිහටම ආපහු ආවා. රහතුන් දැකලත් රහතුන් බණ කියන තැනට ගිහිල්ලත් ශාසනය පිහිට ගන්න බැරි වුණේ කුමක් නිසාද? ඈ විටක් නිසා. ධර්ම අවබෝධය වැළකුණා විටක් නිසා.